අපි හැමදාම කරන්න කියන දේවල් කවදා හරි හිතලා තියෙනවද මේවා පිටිපස්සේ තියෙන අපිට නොපෙනෙන බලවේග මොනවද කියලා? අපේම ක්‍රියාකාරකම් ඇතුලේ හිතට සාමයක් හොයාගන්න පුළුවන්ද? මේ විග්‍රහයෙන් අපි ඒ ගැන ටිකක් ගැඹුරටම කතා කරමු. ඔව් මෙන්න මේක තමයි මූලිකම ප්‍රශ්නය. සමහර වෙලාවට දැනෙන දෙයක් නේද? හරියට තේරුම් ගන්න බැරි බලවේගයකින් අපිව එහාට මෙහාට තල්ලු කරනවා වගේ. ඉතින් මේ නිසාම අපි ආතතිය අසහනය පිරුණු චක්‍රයක හිර වෙලා වගේ හැඟීමක් එනවා. හැබැයි ඇත්තටම අපි කරන හැම ක්‍රියාවක්ම මේ චක්‍රයට අපිව තම තවත් බඳිනවද? හොඳයි. එහෙනම් මුලින්ම තේරුම් ගන්න ඕනේ දෙයක් තියෙනවා. මේ ශාන්තිය එහෙම නැත්නම් නිවන කියන්නේ හිතාගන්න බැරි තරම් ඈත් එක තියෙන එකම එක ඉලක්කයක් නෙවෙයි. ඒකට පැහැදිලි ආකාර දෙකක් තියෙනවා. පුදුම දේ කියන්නේ ඒ වලින් එකක් මේ මොහොතේත් අපිට ළඟා කරගන්න පුළුවන් කියන එක. මෙන්න මේ වෙනස තමයි ඇත්තටම හරිම සිත් ගන්නා සුළු කාරණිර. බලන්න සෝපදිශේෂ කියන්නේ රාගය, ద్వේෂය, මෝහය කියන මේ මානසික කෙලෙස් අඩු කරගෙන මේ ජීවිතේදීම ලබන නිදහසට. හැබැයි ඒ தത്വෙටපත් උනත් ශාරීරික දුක් වේදනා, ලෙඩ රෝග වගේ දේවල් තවමත් තියෙන්න පුළුවන්. නමුත් අනුපදිශේෂ කියන්නේ ජීවිතයේ අවසානයේදී ඔය සියලුම දුක් නැති වෙලා නැවත ඉපදීනේ චක්‍රය සම්පූර්ණයෙන්ම නතර වෙන එකටයි. එහෙනම් හරි මේ මොහොතේ ලබන්න පුරුවන් ශාන්තියෙන් අපි වළක්වන්නේ මොකද්ද? අපේ ක්‍රියාවන්ට ඉන්ධන සපයන්නේ මොකද්ද? ඒකට හේතුව තමයි අපේ මනස ඇතුලේ හරිම ගැඹුරින් සැඟවිලා තියෙන යම් යම් නැඹුරුතාවයන්. මේ ක්‍රියාවලිය හිතන්නකො හරියට පොළොවේ හැංගිලා තියෙන බීජයක් වගේ කියලා. ඒකට අවශ්‍ය වතුර, පෝෂණය, ආලෝකය ලැබුණාම මොකද වෙන්නේ? ඒක පැලවෙනවා. අන්න ඒ වගේම තමයි අපේ හිතේ තියෙන රාග, ద్వේෂ, මෝහ කියන අනුසය නැත්නම් යටපත් වෙච්ච නැඹුරුතාවයන් ගැළපෙන අරමුණක් මුණ ගැහුණු ගමන්ම ඒක ක්‍රියාත්මක වෙලා අපිව කෙලින්ම අර දුක්ඛ චක්‍රයේ ඇතුළෙම රඳවනවා. ඉතින් මේ තත්වයෙන් මිදෙන්නේ කොහොමද? හොඳ ප්‍රශ්නයක්. මූලාශ්‍රය අපිට මේකට හරිම පැහැදිලි රාමුවක් ලබා දෙනවා. හරියට අපේ මනස කියන සිතියම කියවන්න පාවිච්චි කරන සූචියක් වගේ. මේ රාමුව පාවිච්චි කරලා අපේ හැම ක්‍රියාවක්ම වර්ගීකරණය කරන්න පුළුවන්. මෙන්න මේක තමයි මනස තීරුම් ගැනීමේ යතුර. අපේ හැම ක්‍රියාවක්ම හීන, මධ්‍යම සහ ප්‍රනීත කියන මේ ප්‍රධාන කොටස් තුනෙන් එකට අනිවාර්යයෙන්ම අයිති වෙනවා. හරි. දැන් අපි මේකින් එක ගැන විමසලා බලමු. හොඳයි. මුලින්ම හීන නැත්නම් පහත් ගණයට වැටෙන ක්‍රියා. මේකට තමයි දස අකුසල් අයිති වෙන්නේ. මේ හැම දෙයකම මුල බැලුවොත් තියෙන්නේ ඇලීම, සතුට, ආස්වාදය පස්සේ දිගටම හඹා යාම. අවසානයේදී මේ ක්‍රියාවන් Tamanටත් අනිත් අයටත් දුක සහ වේදනාවම තමයි ඇති කරන්නේ. දැන් අපි ලොකු වැරදි වැටහීමක් ගැන කතා කරමු. ගොඩක් අය හිතනවා ආධ්‍යාත්මික මාර්ගයක යනවා කියන්නේ ලෝකේ තියෙන හැමදේම අතෑරලා දාලා කිසිම දෙයක් නොකර නිකන් ඉන්න එක කියලා. හැබැයි මූලාශ්‍රය බොහොම පැහැදිලිව පෙන්වා දෙනවා ඒක සම්පූර්ණ වැරදි වැටහීමක් බව. ඇත්තටම මේක හරිම වැදගත් හිත නිදහස් කරන අදහසක්. මොකද භාවනාව ගැන උනන්දු වෙන ගොඩක් දෙනෙක් හිර වෙන තැනක් තමයි මේ. ඇත්ත කාරණය තමයි අපි කරන හැම ක්‍රියාවක්ම අපිව සංසාරයක බැඳලා තින්නේ නැහැ. මෙන්න මේවා තමයි මධ්‍යම ගණයට වැටෙන ක්‍රියා. බඩගිනි වුණාම කන එක, පිපාසයට වතුර බොන එක, ලෙඩකට බෙහෙත් ගන්න එක. හිතන්න මේවා ජීවත් වෙන්න නැතුවම බැරි දේවල්නේ. ඉතින් මේවා කිරීමෙන් අකුසල් කර්මයක් රැස් වෙන්නේ නැහැ. මේ උදාහරණයෙන් ඒක හොඳටම පැහැදිලි වෙනවා. බලන්න සම්පූර්ණයෙන්ම කෙලෙස් නැති කරපු බුදුරජාණන් වහන්සේ පවා ශරීරයේ පවත්වා ගන්න අවශ්‍ය මේ වගේ මධ්‍යම ක්‍රියා සිදු කළා. ඉතින් තීරණාත්මක කාරණේ මොකද්ද? ඒ තමයි ක්‍රියාව පිටිපස්සේ තියෙන චේතනාව. හරි. අපි දැන් අවසාන ප්‍රවර්ගයේ දිහාට යමු. ඒ තමයි ප්‍රනීත ක්‍රියාවන්. සක්‍රියවම අපිව අවබෝධය සහ නිදහස කරා අරගෙන යන ක්‍රියා. මෙතනදි සිද්ධ වෙන්නේ ලෝක වෙනසක්. යමක් කිරීමෙන් යමක් දැකීම කියන තැනට මාරු වීමක්. ප්‍රනීත ක්‍රියාව කියන්නේ මේ ලෝකේ තියෙන හැම දෙයක්ම ස්ථිර නෑ. ඒ නිසාම ඇත්තටම තෘප්තිමත් වෙන්න බෑ. ඒ හින්දාම මගේ කියලා අල්ලගන්න හරයක් නෑ කියන යථාර්ථය නෝනින් දකින්න එකටයි. මේ උපමාවෙන් හරි අපූර්වට පැහැදිලි කරනවා ආධ්‍යාත්මික පුහුණුවෙන් හිත පිරිසිදු වෙනකොට මොකද වෙන්නේ කියලා. හිතන්නකෝ බොර වෙච්ච වතුර භාජනයක්. ඒකට තව බොර ටිකක් දැම්මට ලොකු වෙනසක් පේනවද? නෑ නේද? අන්න ඒ වගේ තමයි කෙලෙස් පිරුණු හිත. අකුසල් සිතිවිල්ලක් ආවට ඒක ලොකුවට දැනෙන්නේ නෑ. හැබැයි හිත පිරිසුදු වෙන්න හරියට පැහැදිලි වතුර වීදුරුවකට වැටෙන පොඩිම කුණු අංශුවක් වුණත් ලොකුවට පේනවා වගේ පුංචිම වරදක් වුණත් මහා දෙයක් විදිහට පේන්න ගන්නවා. හොඳයි. මේ මම සහ මගේ කියන මායාව කොච්චර බලවත්ද? ඒ වගේම කොච්චර භයානකද කියලා පෙන්වන හරිම ගැඹුරු කතාවක් තියෙනවා.
අපි දැන් ඒ කතාව ගැන බලමු. ඉතින් මේ කතාව පටන් ගන්නේ තමන්ගේ ධනයටයි අනන්‍යතාවයටයි තදින්ම බැඳිලා ඇලී ගලී හිටපු කෝටිපතියෙක් ගැන. එයා නිතරම තමන්ගේ පවුලටත් අවවාද කරනවා ඒ උරුමය හොඳට රැකගන්න කියලා. මෙන්න කතාවේ හිතාගන්නවත් බැරි හැරුම. එයා මේ අනවා ගිහි නැමත ඉපදෙන්නේ එයාම පහත් කරලා සලකපු අල්ලපු වත්තේ හිටපු දුප්පත් පවුලේ දරුවෙක් වෙලා. දැන් බලන්න ඊළඟට වෙන දේ අවුරුදු කිහිපයකට පස්සේ අර මියගිය කෝටිපතියා සිහි කරලා එයාගේ පරණ පවුල ලොකු දානයක් දෙනවා. කෑම සුවඳට ඇදිලා අර පුංචි පිරිමි ළමයා ඒ ගෙදර පැත්තට එනවා. මේ තමයි එයාගේ අතීතයයි වර්තමානයයි එකට ගැටෙන මොහොත. මෙන්න කතාවේ කූට ප්‍රාප්තිය. එයාගෙම පෙරභවයේ දරුවන් තමන්ම මහන්සියෙන් හදපු ගෙදරින් තමන්ම පන්න දමනම. මගේ උරුමය කියලා රැකගන්න කෙපු දේවල්ම අදයට තහනම් වෙලා. ඉතින් ඇත්තටම අයිතිය කාටද? මම කියන්නේ කවුද? මගේ කියන්නේ මොනවටද? මේ කතාවෙන් අපිට ඒ ගැන හරිම ගැඹුරින් හිතන්න දෙයක් ඉතුරු කරනව නේද? ඉතින් අවසාන වශයෙන් අපිට පැහැදිලි වෙන කාරණේ තමයි විමුක්තිය ලැබෙන්නේ අපි කරන දේවල් වලින් නෙවෙයි. අපි දේවල් දකින පැහැදිලි භවෙන් කෙනෙක්. මම මගේ කියලා තදින් අල්ලගෙන ඉන්න හැම දෙයකම යථාර්ථය දකින්න එක තමයි අර ප්‍රනීත මාර්ගය කියන්නේ. හොඳයි. මේ විග්‍රහය අවසන් කරද්දී මේ ප්‍රශ්නය ගැන මෙනෙහි කරලා බලන එක හරිම වටිනවා. Tamanගේ දවස දිහා බැලුවම ඒ කරපු ක්‍රියා අතරින් ඇත්තටම ජීවත් වෙන්න අත්‍යවශ්‍ය දේවල් මොනවද? හුදෙක් ආසාව ඇලීම නිසාම කරපු දේවල් මොනවද? මේ රාමුව Tamanගේ ජීවිතය දිහා බලන්න කණ්ණාඩියක් වගේ පාවිච්චි කරන්න පුළුවන්.